සාර්ථක පන්දුවාරයක් යොමු කළා බැංගලෝර වල මේ පන්දු යවන ක්‍රීඩකයා හිටපු ආලියල කැරිබියන්ස් කණ්ඩායම සමග ක්‍රීඩා කළා. ඒ වගේම උණුවල චාන්ස් ක්‍රීඩා ලකුණු 11ක් අවශ්‍යයි දැන් අවසාන පත්ව තිබෙන්නේ පිට ඉන්නට පිටතින් පන්දුවක් කවිඳු ඉරෝෂ් කඩුළු රස වාණිජමය වටිනාකම එකතු කරන ලද අතිශයින්ම තීරණාත්මක තරගය භානුක සූදානම්. අත්දැකීම් බහුල ලකුණක් ප්‍රවේගකාරී පන්දුකරුවා ඉතාමත් හොඳ පන්දුවක් යොමු කරනවා. පාදයේ වදින පන්දුව ලක පළමු තරග මාලාව භානුක ඩාබර ක්‍රීඩාලෝලී හිතවතුනි එවර පාරක් එල්ල කරනවා උඩ පන්දුව කැටි කීප් ඉස්කෝලේ සිට තීරණාත්මක පන්දුව දැන් පිළි ගැනීම සඳහා සූදානම් වන්නේ. ඔෆ් ස්ටම්ප් කෙලින් යොමු කළ පන්දුව දුවදී දවා ගන්නට හැකියාවක් ලැබුණා. අන්තයේ ලබා ගත්තා ඉක්මනින්ම හතරක් නොහිඳුල් පන්දු බවට පරිවර්තනය කරා මේ පන්දු යොමු කරන ලද භානුක ඩාබර ක්‍රීඩාලෝලී හිතවතුනි සූදානම් විචාරය කරන අන්තයේ නෙබර පාරක් එල්ල කරනවා. පාර්ශ්වයෙන්ම ලකුණක් කරා පැති මාරු කරගන්නවා එක් ලකුණයි. දෙවන ලකුණ කරා දැන් පැති මාරු කරගන්න. එම ලකුණු දෙක සමගින් තව ලකුණක් කරා පැති මාරු කරගන්නවා. දැන් බලමු තුන්වන ලකුණ ලබා ගන්නට දාසක පන්දුවක් දැන් යොමු කරන්නට සූදානම් ශිෂ්‍යයෙක්ම වළක්වා ගන්නට නොහැකි කාරණයක් එවර පාර එල්ල කරනවා 2025 කොටා සුරේෂ් අභියෝග කුසලාන ක්‍රිකට් තරග මාලාවේ සූර්යයන් ලෙසින් අභිෂේක ලබනවා. වේගාස් බොලොග්නා කණ්ඩායම.